මේ ගීතෙන් පිරිමි හිත් දෙකක් අතරමං වෙච්ච තනි ගෑනු හිතක් මේ ගීතේ ඉන්නවා. ගෑනු අයට මායම් 64ක් තියෙනවා කියලා කිව්වට එක පිරිමි මායමකට පුළුවන් ඒ ගෑනු මායම් 64ම අනිත් පැත්ත ගහලා දාන්න. මේ කතාවේ සැමියා තරමක් වියපත්. තරුණ බිරිඳ. ඒ අතරට තරුණ අනංගයේගේ බැල්ම වැටෙනවා. මේ බිරිඳ විරාගික සැමියත් සරාගික පෙම්වතත් අතර අතරමං වෙනවා. ඔහු හොයන්නේ තහනම් පෙමක්. ඇය තහනම් රසකට සූදානමින් ඉන්නවා. මේ ගීතයේදී මේ වියපත් සැමියා මේ සියල්ල දකිමින් උපේක්ෂා සහගතව ඉන්නවා. ඔහු චෝදනා කරනවා මේ පෙම්වතාට ඔබ මගේ විවාහය මගේ පවුලට ඇවිදින් පහම් වැටක් වගේ තිබ්බ අපේ ජීවිතය විනාශ කරලා දැම්මා. මේ පෙම්වතා තමන්ගේ නිර්දෝෂභාවය කියනවා මේ ඇල් මැරිච්ච ජීවිතයට මම ඇයට අත්වසිල්ලක් වුණාය කියලා. ඉතින් මේ දබරය තමා මේ ගීතයේ තියෙන්නේ පෙම්වතා සහ විරාගික සැමිය අතර කතාබහ තමා ගායකයෝ දෙන්නෙක් ගයන්නේ. ඉතින් මේක ඇත්තටම මේ ඔබ මේ ගීතයේ රූප රචනාව හරි ගීතය හිමිහිට නිදහස් වෙලාවක අහලා බැලුවොත් අපිට වෙන තැනකට අපුව අරගෙන යනවා. මේකේ රූප රචනාවත් එහෙමයි. මේකට හේතුපාදක වෙච්ච කාරණා ගොඩක් තියෙනවා. දැන් අර ගීතයක් කියන්නේ ලිග්ගල් 3ක් උඩ ඉදෙන බතක් වගේ කියලානේ කියන්නේ. ඒ කියන්නේ මේ ඒ හඬ පද සංගීතය මේ සියල්ල එකට කැටි වුණාම ඒ එන රහ ඒ අපූර්වත්වය හැම තැනකදීම ගන්න බෑ. දැන් මේකෙදිත් හරි අපූර්ව හඬවල් දෙකක් මුසු වෙනවා. ප්‍රවීණ ගාන ශිල්පී අමරසිරි පීරිස් සහ අමල් පෙරේරා කියන ගායකයන් දෙපළ තමයි මේ ගීතය ගයන්නේ. ඒ වගේම මේ ගීතය ලියන්නේ බන්දුල නානායක කරවසම් කියන ලංකාවේ ඉන්න අපූර්ව ගේය පද රචකයෙක්. ඉතින් සුරේෂ් මාලියද්ද කියන සුන්දර සොඳුරු අපේ සංගීතඥයා තමයි මේ සංගීතය සපයන්නේ. අපි ගීතය අහමු. අද ගයන්නේ සේනුජ පන්සිලු බණ්ඩාර. රූ සටහන් එකතු කරන්නේ ජානක තුෂානි සහ රොස්කි කියන අපේ රංගන ශිල්පිනියන්. ඉතින් මට කියන්න තියෙන්නේ මේ ප්‍රේමයේ ඇතුලේ නියම් අනියම්තාවය හොයනවට වඩා හිසෙච්ච හිත ඇතුළට යක්කුරින් ගන්න පුළුවන්. ඒ නිසා ඒ හිත හිස් වෙන්න දෙන්න එපා. ආදරයේ පුරෝලම තියාගන්න.
සතු නොරිසි ඔබේ සිතු ඇතින් ඔබේ මුනිවර මනසින් පෙම්පෙනා ඇසරන වූවා විරාග රාග අතරේ තනියූ කාල විරාම දෙයක් හදකට පුදා පරාජය විරාග රාග අතරේ තනියූ ආල දුරලයි තනිකම ලබමින් මගේ සරාග නුරායිගිනි දලු ඇදවමින් ගෙතු සලෙල ගීතයට ඇතනුවක් කරගත්තා ඇලොව අහිමි වුණා ඔබේ මිලින ගති ඇයට නොවේරිසි පෙමින් තොරව ඇගේදිය කතරක් උදා ඇම වෙතට ආවා විරාග රාග අතරේ තනියූ කාල විරාම දෙයක් හදකට පුදා පරාජය විරාග රාග අතරේ තනියූ කාල දුරලයි තනිකම